අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 23 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙත් අපිට questions පහක් තියෙනවා. මේ පහයි තියෙන scenarios වලට අදාළ codes ලියා ගන්න එක තමයි අපිට මේ question එක කරගන්න තියෙන්නේ. අනිත් questions වල වගේම අපි අපේ HDS calculator software open කරගෙන මේ ප්‍රශ්න වලට උත්තර ටික කොහොමද හදාගන්නේ කියලා කතා කරමු. මේ දින මම අපේ HDS calculator software එක open කරගත්තා. ඊළඟට අපි පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා කතා කරමු. ඒකෙන්දී අපිට කියලා තියෙන්නේ first term එකේ සිංගල් සබ්ජෙක්ට් එක සඳහාගත්ත අඩුම ලකුණු මොකක්ද කියලා අපි බලමු. ඒකට කොහොමද අපේ query එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අපි හදාගත්ත query එක. මේකදී අපි mean කියන function එක පාවිච්චි කරනවා. මේක ගැන මම කලින් කතා කරා. ඒකෙන් අපේ exam mark record table එකේ mark කියන column එකේ අඩුම ලකුණ අරගෙන දෙනවා. ඊට පස්සේ අපි අපේ table එක specify කරලා දිනවා. ඊළඟට අපේ conditions හදා ගන්න ඕන නිසා අපි මෙතනින් අපේ exam terms සහ subject කියන table එක මෙතෙන්ට join කරගෙන දිනවා. ඊළඟට අපි where කියන clause එක පාවිච්චි කරලා අපේ term එක සහ subject එක මොකක්ද දින මෙතනින් කියලා තියෙනවා. ඊළඟට මම මේක මෙතනින් run කරගන්නවා. මෙම රන් කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ minimum mark එක ලකුණු 75 කියන මෙතනින් අපිට හම්බෙනවා. මේ දෙක තමයි අපි පළවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ ගියොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ first term එකේ සිංගල සබ්ජෙක්ට් එක සඳහා අඩුම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික අරගෙන දෙන්න කියලා අපි ඊළඟට බලමු ඒකට කොහොමද අපේ query එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අපි හදාගත්ත query එක. මම මේ query එක කොහොමද හදාගන්න තියෙන්නේ කියලා විස්තර කරගෙන යන්නම්. අපි මෙතනින් ඉස්සලා පාවිච්චි කරපු query එක තමයි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. first term එකේ සිංගල් ලැන්ග්වේජ් එක සඳහාගත්ත අඩුම ලකුණු මෙතනින් අපි අරගෙන තියෙනවා. ඊට පස්සේ අපි මෙතනින් කරගෙන තියෙන්නේ exam record කියන table එකකින් ඒ mark එකට අදාළ student ගේ details ටික අපි මෙතනින් අරගෙන තියෙනවා. ඊළඟට ඒ විදිහටම students ලා කිහිප දෙනෙක් ඉන්න පුළුවන් නිසා 75 ලකුණු තියෙන students ලා කීපයක් ඉන්න පුළුවන් නිසා මේ student exam mark කියන record table එකේ අපි මෙතනින් ආයෙත් first term එකේ සිංගල් ලැන්ග්වේජ් කියන එක specify කරගෙන තියෙනවා. ඒ වගේම අපි ස්පෙસિෆයි කරගන්න ඕන නිසා මෙතනින් අපේ term ID, student index number, class ID, subject ID වගේ දේවල් මෙතන join කරගෙන තියෙනවා අපේ table එකට student exam mark record කියන table එකට. ඊළඟට මෙතනින් අපේ details එක දාන්න ඕනේ column කිරි මෙතනින් කියලා තියෙනවා. මෙතනින් අපි ගන්න mark එකට අපි ආයතනික condition එකක් දාලා බලා ගන්නවා. අපිට හරියටම නිගසිව ගන්න ඕන නිසා මම මේක මේ විදිහට run කරගන්නවා. මේක මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ first term එකේ සිංගල් ලැන්ග්වේජ් එකට අඩුවම යවුවත් student details ටික හම්බෙනවා. මේ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. තුන්වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ second term එකේ subject එක සඳහා ගත්ත අඩුම ලකුණු මොකක්ද ඊට තමයි එකෙන් අපේ ආ තියෙන්නේ. අපි ඊළඟ බලමු ඒකට අදාළ query එක කොයි විදිහට හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අපි හදාගත්ත query එක. මේක අපි කලින් query එක වගේමයි හදාගන්න තියෙන්නේ. පළවෙනි query එක අපි දැක්ක විදිහට මේකදී min කියන function එක පාවිච්චි කරලා තිනවා. ඒ වගේම exam terms of subject කියන tables එක මෙතනට join කරගෙන condition එක විදියට second term කියලා ඒ වගේම science කියලාත් මෙතනින් දීලා තියෙනවා. මේක මේ විදිහට run කරගත්තාම අවුරුදු බලා ගන්න පුළුවන් science සඳහා අඩුම ලකුණ වන 45.52 කියන ලකුණ අපිට මෙතනින් හම්බෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මේ ප්‍රශ්නෙට අපේ උත්තරය බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙනවා 2027 තිබ්බ exam එකේ mathematics කියන subject එකට ගත්ත අඩුම ලකුණු මොකක්ද කියලා තමයි එතනින් අපේ අහලා තියෙන්නේ. අපි ඊළඟට බලමු ඒකට අදාළ query එක කොහොමද අපි ලියාගන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අපි ලියාගත්ත query එක. මේකෙදිත් අපි ගන්න ඕනේ minimum mark එක. ඒක නිසා min කියන function එක පාවිච්චි කරනවා. ඊළඟට මේකේ student exam mark record table එකෙන් යන නිසා ඒකත් මේ විදිහට specify කරගෙන කලින් ඉදිරියම අපේ term එක සහ subject කියන tables ටික මෙතනින් join කරගෙන තියෙනවා. ඊළඟට අපේ condition එක විදිහට අපි මෙතන exam date එක තමයි දෙන්නේ 2020 7/10 කියන එක. ඒ වගේම subject එක විදිහට mathematics කියලා දෙනවා. අපි මේක මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් 2020 7/10 තිබ්බ exam එකේ mathematics කියන subject එකට ගත්ත අඩුම ලකුණ අපිට මේ විදිහට හම්බෙනවා. ඊළඟට අපේ අන්තිම ප්‍රශ්නේ ගියොත් එහෙම ඒකෙන් අපිට කියලා තියෙන්නේ 2020 7/10 තිබ්බ exam එකේ mathematics කියන subject එකට අඩුම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික අරගෙන දෙන්න කියලා තියෙනවා. අපි බලමු එනකට query කොහොමද අපි හදාගන්න දෙන්නේ කියලා. මේ දින ඒකට අපි හදාගත්ත query එක මේකෙදිත් අපි sub queries වගේම join queries පාවිච්චි කරගෙන තියෙනවා. මෙතනින් අපි ඉස්සල්ලාම අපේ කලින් query එකම පාවිච්චි කරලා අපේ minimum mark එක අරගෙන තියෙනවා 2020 7/10 mathematics කියන subject එකට අදාළව. ඊට පස්සේ අපි මේ minimum mark එකට නැත්තම් මේ mark එකට අදාළ student index number එක අරගෙන තියෙනවා. ඊට පස්සේ ඒ index number එකට අදාළව අපි මෙතනින් අපේ student table එක join කරගෙන අපේ class table එකත් එක්ක ඒ රීග්‍රෙන්ස් එක මෙතනින් අපි අරගෙන තියෙනවා. ඒ විදිහට තමයි අපි මේ query එක හදාගන්න තියෙන්නේ. මම මේ query එක run කරලා පෙන්නන්නම්.
මේක ඔය එක රන් කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ 2027 6 කියන එක්සෑම් ඩේට් එකේ තිබ්බ මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එකට අදාළව අඩු ලකුණු ගත්ත ළමයාගේ ඩීටේල්ස් එක අපිට මේ විදිහට හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ අන්තිම ප්‍රශ්නට අපි උත්තරේ හදාගන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 23 වලට අදාළ ප්‍රශ්නට උත්තර ටික. අපි question set 24 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.